वेलकम टू माय यूट्यूब चैनल सब्सक्राइब කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා තියෙන bell icon එක click කරලා all දාගෙන තියාගන්න මම දාන වීඩියෝ වල ළඟට notification එක මාර්ගෙන් ගෙන්න ගන්න පුළුවන්. එතකොට කාටත් කලින් ඔයාලා ළඟටම හරි මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද roll කරලා වීඩියෝ බලලා ඩොලර් හොයන්න පුළුවන් app එකක් ගැන. ඇත්තටම අපිට එකකින් කරන්න තියෙන්නේ ග්‍රෑම් හොයන්න. ග්‍රෑම් එකක් ඩොලර් 3.53ක් වෙනවා දැන්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඔයාලා මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන link එකෙන් ගිහින් මෙන්න මේ app එක download කරගන්න, install කරගන්න ඔයාලගේ phone එකට. මෙන්න මේ විදිහට තමයි ඔයාලට පෙන්වන්නේ. install කරගත්තට පස්සේ ඔයාලා install කරගත්තට පස්සේ open දීලා මම දාලා තියෙනවා කෝඩ් එකක්. ඒ කෝඩ් එක දීලා ඔයාලා ෆෝන් නම්බර් එක දීලා ටික් 4ක් දාන්න තියෙනවා මේ කොටු 4කට. ඒ ටික් 4ට කොටු 4 ටික් 4 දාලා ඔයාලා sign up වෙන්න. sign up වෙලා sign up වුණ ගමන් ඔයාලට මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. මෙන්න මේ app එක. අතන මේක roll කරන්න තියෙනවා, වීඩියෝ බලන්න තියෙනවා. මේ තියෙන්නේ ග්‍රෑම් එකක් 3.52ක් වෙනවා අද වෙනකොට. මට ග්‍රෑම් 13.2ක් තියෙනවා. මේකේ අපි බලමු roll කරන්න තියෙන්නේ කොහොමද කියලා. ඔයාලට පේනවා ඇති මේ තියෙන go to the free කියලා. මේ time to roll. ඔයාලට පැයෙන් පැයට roll කරන්න දෙනවා. අපි යන roll කරන්න. මෙන්න මේ තියෙන්නේ roll කියලා මේක ටික් එක අන්නේ roll කියන එක ක්ලික් කරන්න. මේ තියෙන්නේ අපිට හම්බ වෙන ගාන. මේ ගාන වැටුනොත් එහෙනම් 503යි. 503 කියන්නේ මෙන්න මේ ගාන 301ත් 999ත් අතර ග්‍රෑම් 0.1ක්. ග්‍රෑම් 0.1ක් හම්බුණා අපිට. ඉතින් මම ග්‍රෑම් වලින් මේ roll කරලා හොයාගත්ත ගාන ග්‍රෑම් 1.3යි 3ක්. මේ වීඩියෝ watch වීඩියෝ මෙන්න මේ වීඩියෝ ඔයාලට මෙතන මම වීඩියෝ බලලා තියෙන දැන් දවසට වීඩියෝ 3ක් 4ක් විතර හම්බ වෙනවා. මෙන්න මෙතන මේ පල්ලෙහා තියෙන මෙන්න මෙතනින් පල්ලෙහා අන්නේ වීඩියෝ ටික බලන්න ඔයාලා. තප්පර 60යි තියෙන එක වීඩියෝ එක විනාඩියයි. ඔයාලා තවත් ඔයාලට පුළුවන් ග්‍රෑම් 5ක් හොයාගන්න. ඔයාලට මෙන්න මේකට වීඩියෝ එකක් මෙන්න මේ app එකට අදාළ වීඩියෝ එකක් හදලා ඔයාලා social media වල follow කරන්න. follow කරලා ඔයාලා ඒ link එක මෙතනට දෙන්න. link එක දුන්නාට පස්සේ ඔයාලා ග්‍රෑම් 5කුත් හම්බ වෙනවා මෙතනින්. අපි යම් බලන්න දැන් තව ක්‍රමයක් තියෙනවා. මෙන්න මේ smart contact කියන එක. අන්න ඒක click කරන්න. ඒ click කරාට පස්සේ මෙන්න ඔයාලට හම්බ වෙනවා මෙන්න මේ වගේ ඒවා. මෙතන තියෙනවා confirm කරන්න. මම confirm කරලා තියෙන්නේ ඔක්කොම ටික. අන්න ඒ වගේමත් හම්බ වෙනවා ග්‍රෑම්. අපිට ග්‍රෑම් තමයි හොයාගන්න තියෙන්නේ. ඔයාලා referral මගින් හොයාගන්න පුළුවන්. මේ තියෙන්නේ මේක copy කරලා link එක copy කරලා ඔයාලා මේ referral මගින් හොයාගන්න පුළුවන් commission එකක්. ග්‍රෑම් 3ක commission එකක්. අපි යම් බලන්න දැන් මේක withdraw එක ගන්න කොහොමද කියලා. මෙන්න මේ withdraw කියන option එකට යන්න. ඔයාලා bitcoin වලට ගන්න පුළුවන්. bitcoin වලට ගන්න පුළුවන්. PayPal වලට ගන්න පුළුවන්. මේ තියෙන PayPal email එක දෙන්න මෙතන ග්‍රෑම් ගන්න දෙන්න ඕන. ග්‍රෑම් 500ක තමයි minimum withdraw එක ගන්න පුළුවන්. ග්‍රෑම් 500ක් කියන්නේ ඩොලර් අපි බලමු කීයක්ද කියලා. මගේ balance එක pending වෙනවා. balance එක මට ග්‍රෑම් එකක අපි බලමු ග්‍රෑම් එකක් මිල ඩොලර් 3.66යි. දැන් වැඩි වුණා 6. 3.66 ග්‍රෑම් එකක මිල. බලමු 3.66. මම කැල්කියුලේට් කරලා පෙන්නන්නම් ඔයාලට. 3.66. ඒ තියෙන ග්‍රෑම් එකක මිල. අපිට ග්‍රෑම් 500 යන්නේ. මේක වැඩි කරමු අපි 500.
1830යි. ඩොලර් 1830. ඩොලර් 1830ක් කියන්නේ දැන් ඩොලර් එකේ මිල ඩොලර් 195ක් 95ක් වගේ මට මතක විදිහට බලන්න. එතකොට 3,56,850 අපිට නිකන් ඉඳලා මේකේ සල්ලි හොයන්න පුළුවන්. ඔයාලා රෙෆරල් මගින් මේක සල්ලි හොයන්න පුළුවන්. රෝල් කරලා වීඩියෝ බලලා. එතන මම කියන්නේ මෙන්න මේ වගේ දැන් කොරෝනා නිසා ගෙදර ඉන්න නිසා මෙන්න මේ වගේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා මම වගේ සල්ලි හොයන්න කියලා තමයි මම කියන්නේ. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, යාළුවන්ටත් බලන්න, මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මතක ඇතුව මගේ channel එක subscribe කරලා පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා තියාගන්න. එහෙනම් මං ගිහින් එන්නම් යාළුවනේ. ඔයාලට සුබ දවසක්.